මම අද හදන්න යන්නේ අරාබි රයිස් එකක්. එකට අවශ්‍යයි හොඳට හොදලා සුද්ධ කරලා ගත්ත චිකන් ලෙග්ස් 6ක් 8ක් වගේ. තක්කාලි ගෙඩි දෙකක්, මීඩියම් තක්කාලි ගෙඩි දෙකක් පොඩියට කපලා, මීඩියම් බීලුණු දෙකට මේ පොඩියට කපලා, ඉඟුරු සුදුලුණු අමු මිරිස් හොඳට ග්‍රයින්ඩ් කරලා අරගෙන තියෙන්නේ, බේ ලීව්ස්, කුරුඳු පොතු, හෙනසාල් කරාමුණට ටිකක්, කොරියන්ඩර් කොළ හොදලා ගන්න, ආමන්ඩ් ඇට, වේලුණු මෙදි, මීඩියම් සයිස් කැරට් දෙකක් ගාලා ගන්න. ඔයිල් මේස හැන්දක්. දැන් අපි තෙරට ලුණු ටික දාගමු. ලුණු ටික තෙරට දාලා මෙහෙම කලවම් කරගන්න. ලුණු ටිකක් බැදුනට පස්සේ අමු මිරිස්, garlic and ginger paste එක. bay leaf කොළ ටික, කුරුඳු පොතු ටික, එනසල් කරාබුන ටික කීපයක්. තක්කාලි කපාගත්තු ටික එකතු කරන්න. ලුණු මේස හැදි දෙකක් දාන්න. අවශ්‍ය ප්‍රමාණයට ලුණු දාගන්නකොට උඩට හරියි. මිරිස් කුඩු තේ හැන්දයි, garam masala, තේ හැන්ද 3යි, garam masala තේ හැන්ද 3යි, Arabian spicy තේ හැන්ද 3යි, ගම් මිරිස් තේ හැන්ද 1යි, දැන් මම මේකට හොදගත්තු චිකන් කකුල් ටික එකතු කරගන්නවා. දැන් මේක වහලා තියන්න පොඩ්ඩක් තැම්බෙනකම්. වතුර ටිකක් එකතු කරගන්න. තැම්බෙන්න වහලා තියන්න. දැන් චිකන් ටික තැම්බෙලා තියෙන්නේ. මේක දෙන්නට ගන්න. චිකන් කෑලි ටික විතරක් දෙන්නට ගන්න. වතුර එකතු කරගන්න. අපි ගන්න හාල් කෝප්පේ දෙගුණයක් වතුර ගන්න ඕනේ. දැන් කැරට් ටික එකතු කරගන්න. ගාගත්තු කැරට් ටික කොරියන්ඩර් කොළ ටිකත් එකතු කරගන්න.
නටනකම් වතුර එක නටනකම් පොඩ්ඩක් වහලා තියන්න. දැන් වතුර එක නටනවා. අපි මේකට දැන් හාල් ටික එකතු කරගමු. මේ හාල් මම බාස්මති හාල් කිලෝ එකක් අරන් තියෙන්නේ. මේ හාල් ටික හොදලා විනාඩි 10ක් පෙගෙන්න තියලා තිබ්බා. බත් එක තැම්බෙන්න වහලා තියලා තියන්න. දැන් බත් එක බාගෙට තැම්බිලා තියෙන්නේ. හරියට තැම්බෙන්න මද රස්නෙන් ගින්දර ගොඩාක් අඩු කරලා වහලා තියන්න. බත් එක රෙඩි දැන්. බත් එක උඩින් සරස ගන්න මම දැන් මේ ලෝල් ටික බැද ගන්නයි යන්නේ. වම්බොටු, බෙල් පෙපර්, බීලුණු මේ වගේ රවුමට කපලා ගන්න. ඔක්කොම රවුමට කපලා තියෙන්නේ. දැන් මේක තෙලෙන් බෙදලා ගමු. ආමන් ඇඳ ටිකයි වේලුණු මිදි ටිකයි තෙලෙන් චුට්ටක් බෙදලා ගමු. ආමන් ඇඳ ටික සුද්ධ කරලා හීනයට ලියලා තියෙන්නේ. දෙහි මේස හැඳි 3ක්. දෙහි මේස හැඳි 3යි. ලුණු තේ හැඳයි. food coloring ටිකයි. pinch of food coloring. චූටක්. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න. සෝයා සෝස් ටිකකුත් දාගන්න අමතක කරන්න එපා. තේ හැඳෙන් දෙක. හොඳට කලවම් කරගන්න. ලුණු දිය වෙන්න. මේ චිකන් කෑල්ලේ හොඳට ගා ගන්න. चिकन टिक बेदगमु. चिकन टिक දැන් බැදලා තියෙන්නේ. මම චිකන් ටික තෙල් බේරගෙන අයින් කරගන්නවා. අපි දැන් බත් එක බෝල් එකකට දාගමු. රසල කොරියන්න පොළ ටිකක් උඩින් ගමු.
අරාබි රයිස් එක රෙඩි.